ඉතින් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විද්‍යාන YouTube channel එක වල හැමෝම. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් ගෙනාවා කොහොමද මොබයිල් ෆෝන් එකෙන් අපේ Arduino board එක ප්‍රෝග්‍රෑම් කරන්න කියලා. ඉතින් ඒ වගේම ඉතින් මෙන්න මේ වීඩියෝ එකෙන් තමයි 8 වෙනි වීඩියෝ එකෙන්. ඉතින් ඒ වගේම තවත් සුපිරි app එකක් ගැන තමයි මම අද ඔයගලන්ට කියන්නේ. ඉතින් මේ app එක හඳුන්වලා දෙලා තියෙන්නේ. ඉතින් අපේ ශ්‍රී ලංකාවේ කම්පැනි එකකින් මේ කම්පැනි එකේ නම තමයි Gavesha. ඉතින් ඒ Gavesha කම්පැනි එකේ ඉතින් ඒක app එකේ නම තමයි Gavesha කියලා කියන්නේ. ඉතින් මේක ගැන කිව්වොත් එහෙම අපි ඉස්සරහට බලමු මේ app එකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තෙන් තියෙන bell icon නැත්නම් click කරන්න. ඒ වගේම share යාළුවන්ට share කරන like එක comment එකක් දාන්න ඔයාලගේ තියෙන අදහස් අනිවාර්යෙන් comment section එකේ දාලා තියන්න. ඉතින් මගේ තියෙන ප්‍රශ්නේ කියන්නේ මම කියලා දෙනවා තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලෝ මැෂින් එකේ දාලා තියෙන. ඒ වගේම මගේ WhatsApp group එකක් තියෙන ඒකේ link ඔක්කොම මම description එකේ දාලා දෙනවා. ඉතින් අපි තවත් වෙලා ගන්න නැතුව අපි බලමු මේ app එක ගැන පොඩි විස්තර ටිකක්. අපි Gavesha web browser එකට ගියොත් එහෙම ඉතින් මේක තමයි web browser එක. Gavesha ගේ website එක මේක. මම මේ website එකේ link එක පල්ල description එකේ දාලා තියන්න. ඉතින් Gavesha කියන app එකේ යන හැම විස්තරයක්ම මෙන්න මේ website එකේ ඔයගලන්ට දාලා තියෙනවා. ඉතින් මේක ගැන මේ board එකේ නම තමයි ESP32. ඉතින් මේ board එකෙන් තමයි අපි මෙන්න මේ වැඩ ටික කරන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් අපි උන බෝඩ් එකක් අර app එකෙන් අපි සාමාන්‍යයෙන් බෝඩ් එකට කනෙක්ට් කරලා තමයි කියන්නේ ෆෝන් එක කනෙක්ට් කරලා තමයි බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරන්නේ. ඉතින් මේ බෝඩ් එකේ එහෙම අවශ්‍ය වෙන්න ඕනේ නැහැ. මේ බෝඩ් එක කිලිම Bluetooth තරහ අපේ කෝඩින් එක බෝඩ් එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ සුපිරි පහසුකම ඉතින් මේ Gavesha කම්පැනි එකේ දීලා තියෙනවා. ඉතින් Python language එක අනුව ඉතින් මේ බෝඩ් එක අපිට ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ විස්තර වර්ගයක් තමයි ඉතින් මේ වෙබ්සයිට් එකේ දීලා තියෙන්නේ. ඉතින් සිංහලෙන් අපිට මේකත් සිංහල ඉංග්‍රීසි දෙකෙන්ම තියෙනවා. ඉතින් මෙතනින් අපිට ඩවුන්ලෝඩ් කරගන්න ඕන අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ PC එකේ ලොග් වෙලා ඉන්නවා. ඉතින් මොබයිල් එකෙන් ඉන්න ඕන නම් අපිට Play Store එකට ගිහිල්ලා Play Store එකේ ගිහලා Gavesha කියලා search කරලා ඉතින් Gavesha කියන මේ app එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ලෝගෝ එකෙන් තමයි ඉතින් Gavesha කියන app එක අපිට තියලා තියෙන්නේ. මෙන්න මේ ලෝගෝ එක තමයි Gavesha කියන්නේ. ඉතින් මේක මම ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඉන්ස්ටෝල් කරගත්තාම පස්සේ මෙතනින් ඕපන් යන්න පුළුවන් අපිට. ඉතින් ඕපන් ගියාන් පස්සේ මේක තමයි Gavesha වල ඉන්ටර්ෆේස්. ඉතින් මේක හැමදාම අප්ඩේට් වෙනවා. ඉතින් Gavesha කියන එක තමයි හෝම් පේජ් එක. ඉතින් මේක අමලෙන්ම අපි Gavesha පටන් ගන්න උපදෙස් කෙලින්ම සිංහල භාෂාවෙන් තමයි අපිට ප්‍රොෆයිල් එකක් හදාගන්න පුළුවන් මෙතනින්. ඉතින් මෙතනින් ප්‍රොෆයිල් එකක් හදාගන්න පුළුවන්. මෙතන ප්‍රොෆයිල් එකක් හදාගන්න පුළුවන්. ඔයාලට කැමති නම් ප්‍රොෆයිල් එකක් හදාගන්න. ඉතින් Gavesha පටන් ගමු. අපි බලමු මෙතන ගිහලා ඉතින් පළමු උපදෙස් කියලා දීලා තියෙනවා. ඉතින් මේ සිංහල වලින් තමයි අපිට මේකම දීලා තියෙන්නේ. ඉතින් අලුත් ඒවා නිර්මාණය කරන්න ආස Gavesha කේද කියලා ඉතින් අපිට මෙතන correct answer ඔව් කියලා දෙන්න තියෙන්නේ. ඉතින් හැමදාම සිංහලෙන් දීලා තියෙන්නේ. ඔව් කියලා ක්ලික් කරලා ඊට පස්සේ ඕන කරන දේවල් මේක ප්‍රෝග්‍රෑම් කරන්න ඕන කරන දේවල් තමයි මේ. ඉතින් මේ තමයි ESP32 බෝඩ් එක. ඉතින් මේ බෝඩ් එක තමයි අපි මේ Gavesha එකෙන් අපි ප්‍රෝග්‍රෑම් කරන්න. ඉතින් මේ බෝඩ් එක විතර අපිට තාම මේ app එක ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. ඉතින් මේක Wi-Fi සහ Bluetooth දෙකම තියෙනවා. ඉතින් අපිට මේ බෝඩ් එක ඕන කරන දේවල් ටික මේ බෝඩ් එක
මේ බෝඩ් එක ගෙන්න මේ අප් එක මගින්ම ඔයගලන්ට ගෙදරටම ඩිලිවර් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඉතින් ඒ පහසුකමත් ගවේෂ කියන ඇප් එකෙන් ඕනන්න දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් නම්බර් එක ඔයගලන්ට කෝල් කරලා WhatsApp ඕන නම්බර් මැසේජ් එකක් දාලා ඔයගලට ගෙදරටම මේක කියන්නේ ESP30 පෝට් එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් පොඩි පෙරවරුවක් විතර LED එකක් පත්තු කරලා බලමුද කියලා. ඉතින් බෝඩ් එකෙන් ප්‍රෝග්‍රෑම් කරන්න තමයි තියෙන්නේ. ඉතින් බෝඩ් එක කනෙක්ට් කරගන්න ඕනේ. ඉතින් අපි කියමු මේක තියෙන කම්මැලියාගේ වාසනාව කාලෙකෝගේ තැරිමැෂිම චූපාන් රොබෝරතේ සින්දු කියන අතල්දෑක LED සූත්‍රට. අපි නිකන් LED සූත්‍රට වගේ යන්. ඉතින් LED වල කතන්දරේ. දැන් මෙතන දීලා තිනවා LED හැදුවේ කවුද, LED කියන්නේ මොකක්ද කියලා. මම ඔයාලට කිව්වා LED ගේ සීලම විස්තර ඉතින් මේකේ දීලා තියෙනවා. ඉතින් LED හැදුවේ කොහොමද කියලා. ඉතින් මේ විස්තර හැමෝම මේ ගවේෂ කියන මේකෙන් දීලා තියෙනවා. ඉතින් මේ වගේම මේ බැක් කොනොත් එහෙම ඇති මෙතන ප්‍රොෆයිල් එක වලින්ම අපේ Google account එක මේක ඇඩ් කරන්න. හරි මම Google account එක මම ඇඩ් කරගත්තා. ඉතින් ඒ ප්‍රොජෙක්ට් මම මේ ලියපු ප්‍රොජෙක්ට් එකක් තමයි ඉතින් මෙතන තියෙන්නේ. මේ මම ලියපු ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මේක තමයි මම හිතන්නේ මේක ප්‍රොජෙක්ට් එක මම හිතන්නේ මේක right side LED එක මේක මම ලියුවා එක පැත්තකට විතර විදියට අනිත් පැත්තේ දෙකටම ලියලා තියෙන්නේ. ඉතින් මම එක පැත්තකට විතර ඔව්. ඉතින් ඊතර පොඩි පරිපතයක් මේක දා පොඩි එරෝගයක් තියෙනවා. මම ඒක හදන්නත් ඕනේ. ඉතින් මම මේ මුලින්ම කියන්නේ මේ ඇප් එක දාගත්ත ගමන් ලියපු පළවෙනි කෝඩින් එක මේක. ඉතින් ඔයගලන්ට මෙතනින් අලුත් කෝඩින් ලියා ගන්න පුළුවන්. එක්සැම්පල් මේ එක්සැම්පල් එකේ කියලා තියෙනවා. ඉතින් මම මේක ගැන විස්තර දෙන්න ඔයගලන්ට කලින් මේක තමයි අපි කෝඩින් ලියන ඉන්ටර්ෆේස් එක. ඉතින් මේක ගැන මම ඔයගලන්ට කියලා දෙන්න තවත් ඉස්සර වීඩියෝස් වලින්. ඉතින් ඔයගලත් පොඩ්ඩක් මේ ඇප් එක ගැන බලන්න. ඉතින් Python කියන ලැන්ග්වේජ් එකෙන් තමයි ඔයගලන්ට මේක ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. C++ වලට වඩා ලේසි ලැන්ග්වේජ් එකක් තමයි ඉතින් මේ Python කියන්නේ. මේ ID කියන තැන තමයි අපිට ලියන්න ඕන අලුතෙන් කෝඩ් එක ලියන්න ඕනේ. ඉතින් අපිට ඔයගොල්ලන් අපි යමු මෙතනින් අපි ID සූත්‍රයට ගියා LED සූත්‍රයට ගියා. ඉතින් රටා පරිපතේ ඉඳන් මේ අපිට ඕන දැන් අපිට මේ LED ගන්න අවශ්‍ය කරන දේවල්. ඉතින් මේක තමයි ESP32 බෝඩ් එක ඕනේ. ඉතින් LED වගේක් ඕනේ. ඉතින් බෝඩ් එකක් jumping වර්ගයේ පැක්සා home 330 register 10ක් ඕනේ. ඉතින් LED ඕනේ ගන්න LED 10ක් ඕනේ මේ දේවල්. ඉතින් මේ LED 10 jumping වලට එකයි register ටිකයි ගෙන්න ගන්නත් පුළුවන් බෝඩ් එකත් එක්කම. ඉතින් මෙන්න මේ ඒ පහසුකමත් මේගොල්ලෝ දීලා තියෙනවා ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් අපි next දෙමු. next උනම් පස්සේ ආලෝක රටා පරිපතය හදමු. ඉතින් diagram එකත් මේගොල්ලෝ මෙතනම දීලා තියෙනවා. ඉතින් LED bulb එකේ diagram එකත් මේගොල්ලෝ මෙතනම දීලා තියෙනවා. ඒක අනිත් පැත්ත අරගෙන හරි මම මොබයිල් ෆෝන් එක PC එක කනෙක්ට් කරලා තියෙන ඉඳ බෑ. ඉතින් කොහොමද මේක පරිපතයට සම්බන්ධ කරන්න ඕන විදිය LED bulb ටික jumping wire breadboard එකට සම්බන්ධ කරන්න ඕන විදිය resistor ගහන්න ඕන විදිය හැම එකක්ම ඉතින් මේකේ දීලා තියෙනවා. ඉතින් පට්ට ලේසි අර ටික අපිට ගන්නට කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට diagram ඔක්කොම දීලා තියෙන හින්දා ඉතින් ඊට පස්සේ මේකත් අපි LED මතකත්ව LED වල දාන රිනාජි සම්බන්ධ කරගන්න බලා ගන්න කියලා කියනවා. ඉතින් මේ බෝඩ් එකේ පොඩි වැරද්දක් තියෙනවා. මොකක්ද දන්නවද? ඉතින් මේකේ LED වල පින් ටික චුට්ටක් පිළිවෙලට නැහැ. අන්නේ ඒක පොඩ්ඩක් තියෙනවා. ඉතින් ඒක ගවේෂක කම්පැනියකින් ඉස්සරහට බලයි. ඉතින් මෙතනින් next දෙමු. මෙතනින් අපි බෝඩ් එක රෙඩ් කරගන්න තියෙන්නේ.
ඉතින් අපිට එතනින් යන්න දෙන්නේ නැහැ. මම බෝඩ් එකක් යන්න පුළුවන්. මම බෝඩ් එක කනෙක්ට් කරලා දෙන්නා. ඉතින් කින් නයිට් රයිඩර් කියන කින් නයිට් රයිඩර් සර්කිට් තමයි ඉතින් මම හිතන්නේ මගේ දෙවෙනි වීඩියෝ මම කියලා දෙනවා ඔයාලට කින් නයිට් රයිඩර් LED එක LED පැනල් එක හදන්න ඕන විදිය. ඉතින් ඊට වඩා පොඩි කෝඩින් එකකින් අපිට මෙන්න මේක හදන්න පුළුවන්. ඉතින් මෙතන අලුතෙන් මේකට අප්ඩේට් එකක් දීලා තිනවා ඕමීටරි 7. මම ඇන්ති තිබ්බේ නැහැ. මම ඊයේ තමයි මේ ඕමීටරි 7 එක තිබ්බේ. ඉතින් දවසින් දවස අප්ඩේට් වෙන software එකක් තමයි ඉතින් මේ ගවේෂ කියලා කියන්නේ. ඉතින් මෙතනත් තියලා තියෙනවා water day data joystick මම හිතන්නේ මේ bluetooth car එකට මම හිතන්නේ please tutorial bluetooth and location service to start scanning. මේ bluetooth car එකට අපි සාමාන්‍යයෙන් අපි bluetooth car එක හදුවොත් එහෙම bluetooth car එකට අපි මේ වෙනම app එකක් පාවිච්චි කරලානේ Arduino වල ප්‍රෙඩික්ට් කරගන්න. ඉතින් මේක එහෙම ඕනේ නෑ. මේගොල්ලොම ඒ app එකත් මේ විදිහට හදලා දීලාම තියෙනවා. ඉතින් ඒක තමයි පහසු app එකක් තමයි ඉතින් මේ ගවේෂ කියලා කියන්නේ. ඉතින් ගවේෂණ කම්පැනි එකෙන් තමයි ඉතින් මේ ගවේෂණ app එක තියෙන්නේ. ඒතම සුපර් app එකක් තමයි මේ ගවේෂ හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඉතින් මම ඉස්සරහට මේකේ වීඩියෝස් ගොඩක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි අදට යනවා. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඉතින් යන්න කලින් කියනවා මාගේ YouTube channel එකට තාම ඔයගොල්ලෝ අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එහවත් තියෙන bell icon එක click කරන්න. ඉතින් යාළුවන්ට share කරලා අඳුර කියලා ඉතින් අපි ඉස්සරහට බලමු මේකෙන් කොහොමද බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරලා අපිට ප්‍රෝග්‍රෑම් එකෙන් ලියලා බලමු වැඩ කරන විදිහ ගැන.